සයන්ස් විත් නාලක YouTube channel එකට ඕගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ දකින්නේ තෙදඬු තුලාවක්. එහෙමත් නැත්නම් ට්‍රිපල් බීම් බැලන්ස් එකක්. මෙම උපකරණය තෙදඬු තුලාව ලෙස හඳුන්වන්නේ මෙම උපකරණයේ දඬු තුනක් තිබීම නිසා. මෙන්න මේ ආකාරයට දඬු තුනක් තිබෙනවා තෙදඬු තුලාවේ. මම අද ඔයාලට කියලා දෙනවා තෙදඬු තුලාව නිවැරදිව භාවිතා කරන ආකාරය. ඒ විතරක් නෙවෙයි. බොහෝ දෙනෙක් දන්නේ නැති කාරණයකුත් අද කියලා දෙනවා. ඒ තමයි තෙදඬු තුලාවේ දෝෂ ඇති වුනහම ඒවා නිවැරදි කරගන්න ආකාරය. මේ තියෙන්නේ තෙදඬු තුලාවේ තුලා තැටිය. මේ මත තමයි අපි ස්කන්ධය මනින්න අවශ්‍ය ද්‍රව්‍ය තබන්නේ. තුලාවේ දඬු මත තියෙන මෙන්න මේ බර සහිත කොටස් එහා මෙහා ගෙනියන්න පුළුවන්. ස්කන්ධය මැනීමට පෙර මෙම බර සහිත කොටස් වම්පස සීමාවේ බිඳුව සලකුණු කර ඇති ස්ථානයේ තිබිය යුතුයි. ස්කන්ධය මැනීමට පෙර තෙදඬු තුලාවේ ඉරි කැබල්ලකින් දක්වන මෙන්න මේ දර්ශකය බිඳුව ලෙස සලකුණු කර ඇති ස්ථානයේ තිබිය යුතුයි. දර්ශකය නිවැරදි පිහිටුමේ තිබුණේ නැත්නම් ඒක සකස් කරගන්න ආකාරය මම ඉදිරියේදී ඔබට කියලා දෙනවා. දැන් මම සූදානම් වන්නේ ලුණු ගෙඩියක ස්කන්ධය මනින්න. මුලින්ම අපි තුලා තැටිය මත ලුණු ගෙඩිය තියමු. ඊට පස්සේ දඬු මත තියෙන කුඩාම බර එහා මෙහා ගෙනියලා බලනවා බිඳුව සීමාවට දර්ශකය ගන්න පුළුවන්ද කියලා. ඊළඟට ක්‍රමයෙන් බර වැඩි කොටස් දකුණු පැත්තට අරන් ඇවිල්ලා දර්ශකය බිඳුව සීමාවට ගන්නවා. මෙන්න මේ විදියට. ඔන්න දැන් අපිට පෙනෙනවා දර්ශකය බිඳුව සීමාවට ඇවිල්ලා තියෙනවා. ලුණු ගෙඩියේ ස්කන්ධය වෙන්නේ ග්‍රෑම් 50 එකතු කිරීම 3.3. ඒ කියන්නේ ලුණු ගෙඩියේ ස්කන්ධය ග්‍රෑම් 53.3යි. ඊළඟට අපි තව ටිකක් බර වස්තුවක ස්කන්ධය මැල්ල බලමු. දැන් මම තුලා තැටිය මත තියෙනවා වතුර පුරවපු බෝතලයක්. අපි ඒකේ ස්කන්ධය මනින්නේ කොහොමද කියලා බලමු. මේ අවස්ථාවේදීත් අපි කරන්නේ කුඩාම බර එහා මෙහා කරලා බලනවා. ඊට පස්සේ ක්‍රමයෙන් බර වැඩි කොටස් එහා මෙහා කරමින් දර්ශකයේ බිඳුවේ සීමාවට ගන්නවා. හොඳයි දැන් ඔයාලට පේනවා දර්ශකයේ බිඳුව සීමාවෙන් අතර වුණා. එහෙමනම් බෝතලේ ස්කන්ධය වෙන්නේ ග්‍රෑම් 500 එකතු කිරීම ග්‍රෑම් 10 එකතු කිරීම ග්‍රෑම් 7.1. ඒ අනුව බෝතලේ ස්කන්ධය ග්‍රෑම් 517.1යි. දඬු මත සලකුණු කරලා තියෙන ස්කන්ධයන් අනුව අපිට කිරන්න පුළුවන් වෙන්නේ ග්‍රෑම් 500 එකතු කිරීම 100
එකතු කිරීම 10. එනම් ග්‍රෑම් 611ක ස්කන්ධයක් විතරයි. ඊට වඩා වැඩි ස්කන්ධයක් සහිත වස්තුවක් තෙදඬු තුලාවෙන් කිරා ගන්න බැරිද? වැඩි ස්කන්ධයක් කිරා ගන්න අවශ්‍ය වුණාම අපි භාවිතා කරනවා මෙන්න මේ වගේ පඩි කට්ටලයක්. ඔයාලා මේ දකින්නේ ග්‍රෑම් 500 සලකුණු කරලා තියෙන පඩිය. මේ තියෙන්නේ කිලෝග්‍රෑම් 1 සලකුණු කරලා තියෙන පඩිය. මේ වගේ පඩි දෙකක් අපිට තෙදඬු තුලාවත් සමග ලැබෙනවා. මේ තියෙන්නේ ටිකක් බරින් වැඩි පොතක්. අපි බලමු මේ පොතේ ස්කන්ධය මනින්නේ කොහොමද කියලා. මම මුලින්ම පොත තුලා තැටිය මත තියලා දඬු මත තියෙන බර දකුණු පැත්තට රැගෙන යනවා. ඔයාලට පෙනෙනවා දඬු මත තියෙන බර දඬු සමතුලිත කිරීමට තරම් ප්‍රමාණවත් නොවන බව. ඒ නිසා මම මුලින්ම කිලෝග්‍රෑම් 1ක පඩියක් දණ්ඩක කෙලවර එල්ලනවා. නමුත් ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මම ඊළඟට තවත් කිලෝග්‍රෑම් 1ක පඩියක් දණ්ඩේ කෙලවරක එල්ලනවා. ඊට පස්සේ සුපුරුදු විදිහට දර්ශකයේ බිඳුවේ සීමාවට රැගෙන එනවා දඬු මත තියෙන බර භාවිතා කරමින්. මෙන්න මේ ආකාරයට. ඔන්න දැන් දර්ශකයේ බිඳුවේ සීමාවට ආවා. පොතේ ස්කන්ධය ගණනය කරනකොට එල්ලන ලද පඩි දෙකේ ස්කන්ධයත් ගණන් ගන්නවා. ඒ කියන්නේ එතනදී අපි එල්ලුවා කිලෝග්‍රෑම් 1ක පඩි දෙකක්. එහෙනම් පොතේ ස්කන්ධය වෙන්නේ කිලෝග්‍රෑම් 2යි ග්‍රෑම් 95.3ක්. මීළඟට මම කියලා දෙන්න යන්නේ තෙදඬු තුලාවෙන් ස්කන්ධය කිරන්නට කලින් දර්ශකයේ බිඳුවේ සීමාවට රැගෙන එන්නේ කොහොමද කියලා. සමහර තුලාවල දඬු මත තියෙන බර වම්පස සීමාවට රැගෙන ආවත් දර්ශකයේ බිඳුවේ සීමාවට එන්නේ නැහැ. එම දෝෂය නිවැරදි කරගන්නට අපි භාවිතා කරනවා තැටියට යටින් තියෙන මෙන්න මේ කොටස. මෙම කොටස වාමාවර්තව හෝ දක්ෂිනාවර්තව කරකැවීම තුලින් දර්ශකයේ බිඳුවේ සීමාවට රැගෙන එන්න පුළුවන්. ගොඩක් දෙනෙක් දන්නේ නැති කාරණයක් තමයි මම ඊළඟට කියලා දෙන්න යන්නේ. මම දැන් තුලා තැටිය වාමාවර්තව කරකවනවා. එතකොට තුලා තැටිය ගැලවෙනවා. තුලා තැටිය සම්බන්ධ වන ස්ථානයේ ඇතුළත මෙන්න මේ වගේ කුඩා යකඩ කැබලි තියෙනවා. අපිට මෙම යකඩ කැබලි ඉවත් කිරීම හෝ තවත් යකඩ කැබලි කීපයක් එකතු කිරීම මගින් තෙදඬු තුලාවේ දර්ශකය බිඳුවේ සීමාවට රැගෙන එන්න පුළුවන්.
තවත් මෙවැනි වටිනා වීඩියෝ නැරඹීම සඳහා රැඳී සිටින්න සයන්ස් විත් නාලක YouTube චැනලය සමඟ.